ඉතින් අද අපි බලමු කොහොමද මම YouTube කරන්නේ කියලා. ඉතින් සුබ දවසක් පිළිගන්න හැම දෙනාම Vibex YouTube channel එකට. ඉතින් ඔන්න මම අද අලුත් වීඩියෝ සීරීස් එකක් ගෙනාවා. මම කොහොමද YouTube කරන්නේ කියන වීඩියෝ සීරීස් එක තමයි මම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් YouTube කරන්න කෙනෙක්ට ආසාවෙන් ඉන්න කෙනෙක්ට මූලික වශයෙන් අවශ්‍ය දේවල් මොනවද කියලා මම මේ වීඩියෝ වලින් කතා කරනවා. ඉතින් මම YouTube පටන් ගත්ත ක්‍රමය කොහොමද? ඉතින් account හදාගන්න ක්‍රමය නම් දැන් හැමෝම වගේ දන්නවා. නමුත් මම YouTube එක කරන්නේ කොහොමද, මොන වගේ equipment මෙතන පාවිච්චි වෙන්නේ, ලොකු ගණන් වල equipment තියෙනවද නැත්නම් ගෙදර හදාගත්ත equipment තියෙන්නේ කියලා තමයි අද මෙතන කතා කරන්නේ. ඉතින් මේ වගේ වලින් ඔයාලට පුළුවන් ඔයගොල්ලෝගේ YouTube channel එක, ඒ කියන්නේ අලුතෙන් එන කෙනෙක්ට YouTube වලට මේ equipment වගේ දේවල් ඕගොල්ලන්ට ගෙදරදීම හදාගෙන වගේ පාවිච්චි කරන්න සාමාන්‍යයෙන් monetization enable වෙලා වගේ තමුන්ගේ අතට income එකක් එනකන්වත් කරගන්න පුළුවන් විදිහට කොහොමද YouTube එක කරන්නේ කියලා තමයි මම කියලා දෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් දැම්ම ගිහිල්ලා පළහැදලා subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාගන්න. එතකොට මම දාන අලුත් videos, editing videos, ඒ වගේම මේ වගේ videos ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් වැඩි ගතනකම මම වීඩියෝ එකට මම ලොදි දිසානායක. ඉතින් පළවෙනිම කතා කරොත් අපි අනිවාර්යයෙන්ම කැමරාවක් ඉස්සරහට එනවා. කැමරාවක් තියෙන්න ඕනේ. මේකට DSLR කියලා අවශ්‍ය නැහැ කැමරා. ඕගොල්ලොන්ගේ අතේම තියෙන කැමරාවක් ඕගොල්ලොන්ගේ මොබයිල් ෆෝන් එක. ඉතින් ඕගොල්ලෝ මොබයිල් ෆෝන් එකෙන් හොඳ කැමරා ක්වොලිටි ටිකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කැමරා එකේ ෆෝන් එකේ කැමරා එකේ ඔටෝ මෝඩ් නැතුව මැනුවල් මෝඩ් වගේ යූස් කරලා ඕගොල්ලන්ට හොඳ වීඩියෝ ක්වොලිටි ටිකක් ගන්න පුළුවන්. ඉතින් මම මගේ පාවිච්චි කරන්නේ Huawei P30 Lite කියන ෆෝන් එක. ඉතින් මේ කැමරාවෙන් තමයි මම මෙච්චර තාමත් වීඩියෝස් කරන්නේ. ඉතින් ඔගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මැනුවල් මෝඩ් එක තියෙනවද කියලා. ප්‍රෝ මෝඩ් එක කියලා තමයි එන්නේ. ඒක තියෙනවා නම් ඒකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මැනුවල් සිලෙක්ට් කරගෙන ඔයගොල්ලන්ට වීඩියෝස් කරන්න. ඉතින් මේකට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ මැනුවල් මෝඩ් කරනවා නම් ප්‍රෝ මෝඩ් එකට ගිහිල්ලා ISO එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝගේ 1000 පැනලා වගේ ඇත්තේ ඔටෝ මෝඩ් එකේදී. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ඩාර්ක් මෝඩ් එක වගේ කරනවා නේ. කියන්නේ ලෝ ලයිට් වගේ කරනවා නම් බැක් ලයිට් එකයි තමුන්ගේ ෆිල් ලයිට් එකයි ඒ කී ලයිට් එක වගේ දාගෙන කරනවා නම් ඔයගොල්ලන්ට ISO රේන්ජ් එක අඩු කරගන්න පුළුවන්. 125ට වගේ 125 320 අතර වගේ තමයි ඔයගොල්ලෝගේ ISO මෝඩ් එක තියාගන්න ඕනේ. ඒ වගේම ෆෝකස් එක හදාගන්න ඒ විදිහට හදාගෙන ඔයගොල්ලන්ට වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. දෙවනට අනිවාර්යයෙන්ම අවශ්‍ය දේ තමයි ඔයගොල්ලෝගේ ඔඩියෝ එක. ඉතින් ඔඩියෝ එකට ඔයගොල්ලන්ට ක්ලිප් ඔන් මයික් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන පාවිච්චි කරනවා Boya BY M1 කියන ක්ලිප් ඔන් මයික් එක, ලැවලියර් මයික් එක. ඉතින් මේක මම ගත්තේ කොළඹින් පිටකොටුවෙන් ෂොප් එකකින් ගත්තේ අඩු මුදලකට. ඉතින් තාමත් පාවිච්චි කරන්නේ ඒ මයික් එක. ඉතින් ඒ මයික් එකේ සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටි එකක් තියෙනවා වොයිස් රෙකෝඩ් වල. ඉතින් මම කිසි එඩිට් එකක් කරන්නේ නැහැ වොයිස් එකේ කවදාවත්. වීඩියෝ විතර එඩිට් කරන්නේ. ඉතින් මගේ මයික් එකෙන් රෙකෝඩ් වෙන ඔඩියෝ එකම තමයි ඔයගොල්ලන්ට YouTube එකකින් ඇහෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දරාස්සකින් වගේ ඕන Boya BY M1 මයික් එක ගන්න පුළුවන්. තුන්වෙනිට අවශ්‍ය වෙන දේ තමයි ඔයගොල්ලෝගේ ලයිටිං සෙටප් එක. මෙතන අනිවාර්යයෙන්ම ලයිටිං සෙටප් එකක් තියෙන්න ඕන. ඔයගොල්ලෝ කැමරාවක් ඉස්සරහට එනවනම් මොකද ඔයාව ලයිට් වෙන්න ඕනේ හොඳට. ඒක තමයි ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ ක්වොලිටි එකත් වැඩි වෙන්නේ. ඉතින් මම මෙතන පාවිච්චි කරනවා රින් ලයිට් එකකුයි, ඒ වගේම මම ගෙදර හදාගත්ත සොෆ්ට් බොක්ස් එකකුයි. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් පේනවා මම පාවිච්චි කරන සොෆ්ට් බොක්ස් එක කොයි වගේද කියලා. මේක මම හදලා තියෙන්නේ ප්ලාස්ටික් බෝඩ් එකකින්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය පාරවල කඩවල දාලා තියෙන බැනර් ගහලා තියෙන බෝඩ් තියෙනවා, printable බෝඩ් එක. ඒ බෝඩ් අරගෙන ඇවිල්ලා ඒවා එකතු කරලා හතරස් විදිහට ඒක ඇතුළට ඇලුමිනියම් ෆොයිල් එකක් ඇලවලා හෝල්ඩර් එකක් දාලා තමයි බල්බ් එකක් දාලා තමයි මේක හැදුවේ. ඇලුමිනියම් ෆොයිල් එක ඇතුළට දාන්නේ ලයිට් එක විහිදිලා ගානට අපේ ඇඟට එන්නේ. ඊට පස්සේ ඉස්සරහින් මම ඒකට සුදු පාට තෙල් කඩදාසියක් ගහලා තියෙනවා. මොකද ඒක අපේ ඇඟට වැටෙන ලයිට් එක සොෆ්ට් වෙන්න ඕනේ හින්දා. සොෆ්ට් බොක්ස් එකක් එන්නේ. එතකොට ඒක සොෆ්ට් ලයිට් එකකට උනන තමයි ඔයගොල්ලන්ගේ ඇඟේ සම්පූර්ණයෙන්ම එක විදිහකට ලයිට් එකකට එන්නේ. නැත්තම්
ඔයාලා ඉස්සරහෙන් සව් කොලයක් හරි තෙල් කොලයක් හරි දැම්මේ නැත්තම් සාමාන්‍යයෙන් තද ලයිට් එක ඔයගොල්ලෝ මූණට වදින. ඒකට ටිකක් අමාරුයි. ඉතින් ඒ වගේම රින් ලයිට් එක පාවිච්චි කරනවා අඟල් 12 රින් ලයිට් එක. මේක නම් මේ ළඟදි ගත්තේ. මෙච්චර කාලේ සොෆ්ට් බොක්ස් දෙකකින්. ඉතින් මේ විදිහට තමයි මම ලයිටිං කරගෙන තියෙන්නේ. මම වොට් 5 වගේ බල්බ් එකක් තමයි මෙතෙන්ට යූස් කරලා තියෙන්නේ LED බල්බ් එකක්. ඉතින් ඒ වගේම තමයි බෑග්ග්‍රවුන්ඩ් එකට මම මගේ PC එකයි ඒ වගේම LED strips කිහිපයකුත් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම මගේ ලයිටිං සෙටප් එක හදාගෙන තියෙන්නේ. ඉතින් මේ ටික තියෙනවා නම් ඔයගොල්ලන්ට හොඳ වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. ඔඩියෝ ක්වොලිටි එක, වීඩියෝ ක්වොලිටි එක වගේම ලයිටිං සෙටප් එක හරියටම තියෙනවා නම් ඉතින් මෙතන ඔයගොල්ලන්ට ලයිට් දෙකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. කැමති නම් කී ලයිට් එක සහ ෆිල් ලයිට් එක විදිහට. කී ලයිට් එක කියන්නේ මම මෙතනින් සුදු පාටට පේන ලයිට් එක. ඒ වගේම තමයි ෆිල් ලයිට් එක තියෙන මේ පැත්තෙන් ඕල්ට් වෙනවා මගෙන් කහ පාටට ලයිට් එකක් විතර තියෙනවා. ඒක තමයි මගේ ෆිල් ලයිට් එකලා තියෙන්නේ. ඉතින් බෑක් ලයිට් එක විදිහට පාවිච්චි කරන මගේ PC එක සහ මගේ මේ වෝල් එකේ හයි කරලා තියෙන LED strip. ඉතින් ඔයාලා නැත්තම් පුළුවන් මේ හරිනුත් බෑක් ලයිට් එකක් හදාගන්න. රින් ලයිට් එක මොනවත් ඔයගොල්ලන්ට මෙතන යූස් කරගන්න පුළුවන්. ඒක ලයිට් එක අඩු කරගෙන. ඉතින් මේ ටික තියෙනවා නම් ඔයගොල්ලන්ට හොඳ වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ එතනින් හරි තියෙන ඔයාලගේ එඩිටිං වලින් හදන එක තමයි. ඒ කියන්නේ කලර් බැලන්ස් එක හැමදේම ඔයගොල්ලොන්ට තියෙන්නේ වර්ධින කොටස් කපලා කරලා එඩිට් කරගන්න. ඉතින් ඔයගොල්ලොන්ට ඔයගොල්ලෝ පාවිච්චි කරන එඩිටිං software එකට යන්න වෙනවා. Filmora ද Premiere Pro ද DaVinci Resolve ද නැත්නම් mobile app එකකින් එඩිට් කරනවද? ඉතින් එහෙනම් ඒ විදිහට ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඉතින් මේවා තමයි මම යූස් කරන දේවල්. ඉතින් මම හිතනවා YouTube එකට අලුතෙන් එන්න ඉන්න කෙනෙක්ට නම් මේ දේවල් ගොඩක්ම වැදගත් වෙයි කියලා. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකකට හදාගන්න බැරි නම් ඔයාලට පුළුවන් green screen එකක් කරන්න. ඉතින් green screen ගන්නකොට පුළුවන් දරස් එකේ පුළුවන් නැත්නම් පිටකොටු විදිහට ගියොත් green screen රෙද්දක් ගන්න පුළුවන්. දිලිසෙන රෙද්ද නෙමේ matte රෙද්දක් ගන්න පුළුවන්. ඉතින් මම ආරම්භ කළේ මගේ channel එක green screen වීඩියෝ වලින් තමයි. මගේ මුල් වීඩියෝස් බැලුවොත් Filmora episode 1 2 3 වගේ බැලුවොත් ඔයගොල්ලන්ට පේන මම green screen කරලා තියෙන්නේ. ඒක editing software එකකින් මම green screen එක remove කරලා අවශ්‍ය background එක දාගෙන කරලා තියෙන්නේ. ඊපස්සේ මම හිමින් මගේ කාමරේ සකස් කරගත්තා ඒකට. ඉතින් මේ විදිහට YouTube එකට එන්න ඉන්න කෙනෙක්ට beginner කෙනෙක්ට YouTube කරන්න පුළුවන් හොඳ quality වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන් මේ විදිහට රෙකෝඩ් කළොත් මේ වගේ equipment පාවිච්චි කරොත්. නේද ලොකු equipment එකක් නේ. tripod විතර use කරලා තියෙන්නේ fitting අරන් අනිත් දේවල් මම ගෙදර හදාගත්තා මුලින්ම. ඉතින් මේ දේවල් වල පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ YouTube videos කරන්න බය වෙන්න එපා. ලොකු දේවල් වලට යන්න එපා. පටන් ගත්ත ගමන්ම ඒක තමයි දෙන්න තියෙන අවවාදය ඔයගොල්ලන්ට. මොකද ලොකු වේදමක් දරාගෙන අපරාධේ ඔයගොල්ලෝගේ මුදල් නාස්ති කරන YouTube කරන්න ඇවිල්ලා ඊට පස්සේ ඔයගොල්ලෝ ඒකේ මුදල් ලැබෙන්නේ නැති වුනහම අතර දානවා වැඩි. ඒතර වියදම් කරපු ටිකත් අපරාධේ. ඉතින් ඔයාලට පුළුවන් විදිහට පොඩි දේවල් වලින් ගෙදරේ හදා ගන්න පුළුවන් දේවල් වලින් පටන් ගන්න YouTube videos කරන්න. ඉතින් මම හිතනවා YouTube වලට ඉන්න කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ වැදගත් වෙයි කියලා. ඉතින් ඒ වගේම තාම subscribe කරන්න නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම like කරන්න comment කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයාලට සුබ දවසක්. මම ලෝජ් දිසානායක.